හරි ඉතින් ඔන්න අද ගෙනලා තියෙන්නේ Delta GB WhatsApp එක. මේක link device වැඩ කරන WhatsApp mod එක. ඉතින් මේ විදිහට WhatsApp එක open කරගන්න download link හැමදේම description එකේ තියෙනවා. එතනින් ගිහලා download කරගන්න. Download කරලා පස්සේ මේ විදිහට තමයි open වෙන්නේ WhatsApp එක. Agree and continue කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ විදිහට උඩ ඩොට් තුනට ගිහලා link as companion device කියන එක ක්ලික් කරගන්න කලින් ඔයා යන්න ඕනේ වගේ normal WhatsApp එකට. මේ විදිහට ගිහලා උඩ ඩොට් තුන ක්ලික් කරා link device කියන එකට ගිහලා මේ ඔප්ෂන් එක තෝරගන්න. හරිද? මෙන්න මේ තෝරගත්තට පස්සේ මෙන්න මේ වගේ තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේක මෙහෙම කැම් එක ඕපන් වුණාට පස්සේ මේක මෙහෙම තියලා ඔයා ඔයාගේ GB WhatsApp එකට ගිහලා උඩ මේ තියෙන link as companion device කියලා අන්න ඒක ක්ලික් කරගන්න. මේ උඩම තියෙන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ එන QR එකේ ෆොටෝ එකක් ඔයා වෙන ෆෝන් එකකින් මෙන්න මේ විදිහට කැප්චර් කරගන්න ඕනි. වෙන ෆෝන් එකකින් කැප්චර් කරගත්තට පස්සේ ඔයා දැන් ඔයාගේ අර normal WhatsApp එකෙන් ඒ ගහගත්ත QR එක මෙන්න මේ විදිහට ස්කෑන් කරගන්න ඕනි. හරි ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් normal WhatsApp එකේ මේ විදිහට login කියලා පෙන්නනවා. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට Delta GB WhatsApp එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. චූටි වෙලාවකින් මේ QR එක තිබ්බ තැන මේ විදිහට වැටෙනවා. වෙනස් වෙනවා loading your chat කියලා. මෙන්න මේ වගේ chat ටික ලෝඩ් වෙනවා. මේකට චූටි වෙලාවක් යනවා මේ process එක. මේ process එක ඉවර වෙනකම් පොඩ්ඩක් වෙලාවක් ඉන්න ඕනි. හරි ඊට පස්සේ බලන්න පුළුවන් මේ විදිහට Delta WhatsApp එක initializing කියලා වැටෙනවා. මේකත් චූටි වෙලාවක් යනවා මේ process එකත් හරියන්න. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Delta WhatsApp එකට අපිව link වෙනවා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. හරිද? ඉතින් මෙන්න මේ තමයි Delta WhatsApp අලුත්ම අප්ඩේට් වර්ෂන් එක තියෙන්නේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මේක මෙන්න මේ විදිහට සෙටින් වලට ගියාට පස්සේ අපිට සෙටින් වල බලන්න. ඉතින් අපිට බලන්න පුළුවන් වර්ෂන් එක මේ විදිහට බලන්න පුළුවන් Delta WhatsApp GB V3.7.1 කියලා මේ විදිහට තියෙනවා. ඊට පස්සේ මේ විදිහට පැකේජ් නේම් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ගොඩක් ෆීචර්ස් තියෙන සුපිරිම සුපිරි WhatsApp mod එකක්. එකින් එක යූස් කරලා බලන්න මේකේ තියෙන ෆීචර්ස් මොනවද කියලා. හෝම් ස්ක්‍රීන්, කන්වර්සේෂන්, කාඩ් view ගොඩක් චේන්ජ් කරගන්න පුළුවන්. මාරම ලස්සන WhatsApp mod එකක්. ලින්ක් ටු ඩිවයිස් වැඩ කරනවා මේ WhatsApp mod එකත්. හරි එහෙනම් කොල්ලෝ ඉතින් තවත් අලුත් WhatsApp mod එකකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. තවත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා bell icon එක click කරලා තියනවා වීඩියෝ එකක් දාපුවම notification ගෙන්න ගන්න.